ඉතින් අද අපි රිවිව් කරන්න අරන් ඇවිල්ලා තියෙන මෙන්න මේ SmallRig කියන බ්‍රෑන්ඩ් එකේ RGB වීඩියෝ ලයිට් එකක්. ඉතින් අපි වැඩි කතා නැතුව මේ බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලමු. ඉතින් අපිට මෙන්න මේ විදිහට තමයි බොක්ස් එක ඇවිල්ලා තියෙන්නේ. SmallRig කියන බ්‍රෑන්ඩ් ලොගෝ එක තියෙනවා. ලයිට් එකේ ෆොටෝ එකක් තියෙනවා. මේකේ මොඩල් එක තියෙනවා. ඉතින් අපි බලමු බෑක් එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේකේ තියෙනවා max power එක 6.5 watt කියලා තියෙනවා. ඊස්සේ color model තියෙනවා. brightness range එක, color temperature එක ගැන විස්තර, ඒතර battery capacity එක ගැන තියෙනවා. input එක තියෙන්නේ USB type C එකක්. ඉතින් දැන් අපි මේක unbox කරලා බලමු. මෙන්න මේ විදිහට තමයි අපිට ලයිට් එක හම්බ වෙන්නේ. මම හිතන්නේ මේ තියෙන paper works ටික. ඔව්. ඉතින් paper works ටික නම් දැන් මම බලන්නේ. පැත්තකින් තියාගන්න. ඉතින් මේ තියෙන්නේ SmallRig එකේ RGB video light එක. ඉතින් මේක අතර ගත්ත ගමන් මට තේරෙන්නේ හදලා තියෙන්නේ ඇලුමිනියම් වලින්, ප්ලාස්ටික් නෙමෙයි. ඉතින් මේක පිටිපස්සේ මේ විදිහට මේ ඩිස්ප්ලේ එක තියෙනවා. මේ තියෙන ඩිස්ප්ලේ එකක් මෙන්න මේ විදිහට උඩ බටන්ස් දෙකක් තියෙනවා. පවර් බටන් එකයි M කියලා තියෙනවා. මම හිතන්නේ මෝඩ් එක. ඊට අමතරව මෙන්න මේ විදිහට කරකවන්න පුළුවන් ඩයල්ස් දෙකක් තියෙනවා. ඉතින් මෙන්න මේ මම දැන් කරකවන ඩයල් එක නම් එතන එහෙම කරකවම හිටිනවා. ඉතින් මේක ඔයාලා පේනවද දන්නේ නැහැ. මෙහෙම අපිට කරාට පස්සේ ඒක සෙන්ටර් වෙලා ඔටෝම නවතිනවා. ඉතින් ඒ වගේම USB-C charging port එක තියෙනවා පල්ලෙහා. ඉතින් අපේ tripod එකට connect කරන්න පුළුවන් screw එක තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඇතුලේ තියෙන lights එකත් අපිට පේනවා. ඉතින් මම දැන් යන්නේ මේක මෙන්න මේ විදිහට power button එකෙන් on කරගන්න. wow. මාරම මේ bright එළියක් තියෙන්නේ. මේ තියෙන්නේ display එක. battery capacity එක පේනවා. ඉතින් මම අර dials දෙක පාවිච්චි කළා මේ විදිහට කලර්ස් වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේ මෙන්න මේ තියෙන ඩයල් එක පාවිච්චි කරලා බ්‍රයිට්නස් එක අඩු වැඩි කරන්න පුළුවන්. මෙතර මාරම මේ එළියයි මේක. තියෙන මැක්සිමම් බ්‍රයිට්නස් එක. ඉතින් බලමු මේ M කියන බටන් එක ඔබලා දැන් මේ තියෙන්නේ ෆ්ලෑෂ් කියන මෝඩ් එකේ. මම තව පාරක් කියනවා. ඔය ඇත්තටම white එළියක් තමයි මේකෙන් එන්නේ. ඉතින් ඒ brightness අඩු වැඩි වෙන එකත් අපිට මෙන්න මේ display එකේ බලා ගන්න පුළුවන්. ඒතර මාර ප්‍රීමියම් look එකක් තියෙනවා මේකට. ඉතින් මම ආයෙත් මේ mode button එක ගිහුවා. ඉතින් ඒකෙදි මෙන්න මේ විදිහට මට ඕන කලර් එකට මේක චේන්ජ් කරන්න පුළුවන්. ආයිත් පාරක් ආයිත් ෆ්ලෑෂ් කියන මෝඩ් එකට ආවා. ඉතින් ඇත්තටම මේ මෝඩ් සිලෙක්ට් කරගෙන යනකොට මෙන්න මේ ඉෆෙක්ට් වල අපිට මේ ඉෆෙක්ට්ස් වෙනස් කරන්න පුළුවන්. මේ දැන් තියෙන ටීවී ස්ක්‍රීන් එක වගේ එන එළියක්. ඒ කියන්නේ ඒකේ බ්‍රයිට්නස් එක අඩු වැඩි වෙනවා. ඒ වගේ. ඉතින් මේ ෆ්ලෑෂ් කියන මෝඩ් එකේ ෆ්ලෑෂ් එකේ ෆ්ලෑෂ් ෆාස්ට් කියලා මෝඩ් එකක් තියෙනවා. ඉතින් ඒකේ මෙන්න මේ විදිහට ස්පීඩ් එක වැඩියෙන් තමයි ෆ්ලෑෂ් මෝඩ් එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න දැන් මම ඉන්න මෝඩ් එකේ
මෙන්න මේ විදිහට කලර් ටෙම්පරේචර් එක වෙනස් කරන්න පුළුවන්. මොකද දැන් තියෙන්නේ ගොඩක්ම warm white කලර් එකක්. එතන පේනවා ඇති 2500 එකේ. ඉතින් ඒක මෙන්න මේ විදිහට වැඩි කරගෙන යනකොට මෙන්න මේ විදිහට cool light වලට මේක හැරෙනවා. අපි බලමු මේ ලයිට් එක එළියෙම තව මොනවද බොක්ස් එකේ අපිට ඇවිල්ලා තියෙන්නේ කියලා. USB-C charging cable එක තියෙනවා. වෙන මොකුත් නැහැ බොක්ස් එකේ. ඉතින් brightness එක 124යි. මේ තියෙන 100% brightness. මාර මෙලියයි. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ SmallRig RGB video light එක ගැන? ඉතින් මට නම් මේක දැනෙන්නේ මාරම ප්‍රීමියම් ප්‍රොඩක්ට් එකක් විදියට. ඒ වගේම දැන් මගේ කැමරාව මේ වෙලාවේ 60Hz වලින් තමයි වැඩ කරන්නේ. ඉතින් මට කිසිම ෆ්ලිකර් එකක් පේන්නේ නැහැ. ඒ කියන්නේ වීඩියෝ වැඩවලට මේක ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ ලයිට් එක ගැන? ඔයාලට පේනවා ඇති මාරම බ්‍රයිට් එළියක් තියෙන්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ ලයිට් එක ගැන හිතන්නේ මොනවද කියලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේ තව රිවිව් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්න. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම.